කොහොමද ඔයාලට මං හිතනවා ඔයාලා හැමෝම සුපුරුදු විදිහටම ගොඩාක් හොඳින් ඇති කියලා වෙනද වගේම. ඉතින් අද ඔයාලත් එක්ක කරන්න යන්නේ මේකප් ටියුටෝරියල් එකක්. මේ මේකප් ටියුටෝරියල් එකේ තියෙන විශේෂත්වය තමයි ගොඩක් වෙලාවට ඔෆිස් යන කෙනෙක් කියන්නේ හරිම කාර්යබහුලයින උදේට ලෑස්ති වෙන්න හරිම කලබලයක් තියෙන්නේ. සමානෙන් පවුලේ කටයුතුත් එක්ක දරුවන්ගේ කටයුතු ස්වාමියාගේ වැඩ මේ හැමදේමත් එක්ක උදේට ලෑස්ති වෙනවා කියන්නේ හරි යුද්ධයක්නේ. බබාලගේ වැඩ කරන්නත් ඕනේ හැමදේමත් එක්ක. ඒ නිසා එහෙම කෙනෙක්ට බොහොම අඩු කාලයක් තියෙන්නේ එයාලට ඔෆිස් යන්න ලෑස්ති වෙන්න. ඉතින් ඒ හින්දා එහෙම කෙනෙක්ට අඩුම කාලයක් ඇතුළත මොනවද කරගන්න පුළුවන් කියලා අසන් ලුක් එකක් කරගන්න මම මෙන්න මේ විදිහ ඉක්මනටම කොණ්ඩේ මේ හැමදේමත් එක්ක ඉක්මනටම මේකප් එක කරගන්න හැටි ඔයාලට පෙන්වන්න යන්නේ. මම මේ විශේෂයෙන්ම ෆවුන්ඩේෂන් බ්‍රෂ් ඒ හැම කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැතුව BB ක්‍රීම් එකක් ඒ වගේම බ්‍රෂස් නැතුව මේ ඇඟිලි වලින් අතින් ඉක්මනට ඇප්ලයි කරගෙන ටක් ගාලා කරගන්න පුළුවන් ලුක් එකක් තමයි ඔයාලට පෙන්වන්න යන්නේ. ඒ නිසා වැඩි වෙලාවක් ගන්න නැතුව එහෙනම් අපි ඉක්මනටම ගිහිල්ලා බලමු කොහොමද මම මේ මේකප් ලුක් ක්‍රියේට් කරලානේ පටන් ගන්න අපි අන්තිමට ලෑස්ති වෙන්න. ඒ හින්දා ඊට කලින් ඔයා ඉස්සෙල්ලම මූණ හොඳට වොෂ් කරලා ඉන්න ඕනේ මේකප් එක කරන්න කලින්. හරි මූණ හොදගත්තට පස්සේ ඉස්සෙල්ලම ඔයා පාවිච්චි කරන ඔයාගේ සීරම් එකක් මොයිස්චරයිසර් එකක් තියෙනවා නම් ඒක ඇප්ලයි කරගන්න ඕනේ මේකප් එක කරන්න කලින්. ඔෆිස් යන කලින් මේකප් එකක් කියලා කියන්නේ මොන හරි ඇප්ලයි කරන දේ මුළු දවස පුරාම තියෙනවා අනිවාර්යෙන්ම අපේ මූණේ. ඒ හින්දා ඉස්සෙල්ලම හොඳට මේ මූණට අපි ඇප්ලයි කරන අපේ සාමාන්‍ය ප්‍රොටෙක්ෂන් ඒ දේවල් සේරම ඇප්ලයි කරලා ඉන්න ඕනේ අනිවාර්යෙන්ම. මම මගේ සීරම් එක ඇප්ලයි කරාට පස්සේ මගේ මොයිස්චරයිසර් එක දැන් හරි අපි දැන් පටන් ගමු. ෆවුන්ඩේෂන් එක පටන් ගන්න කලින්ම ඔයාලා ළඟ ලිප් බාම් එකක් තියෙනවා නම් ලිප් බාම් එක ඉස්සෙල්ලාම ඇප්ලයි කරලා ඉන්න. මොකද අපි දවසම අපේ ලිප්ස්ටික් එක තියාගන්න ඕන හින්දා අපේ ලිප් ගොඩක් වෙලාවට ඩල් වෙන්න ගන්නවා අපි ලිප්ස්ටික් එක ඇප්ලයි කරගෙන ඉන්න හින්දා. ඒ නිසා ඉස්සෙල්ලාම ඔයාලා අර සීරම් එක මොයිස්චරයිසර් එක ගා ගන්න ගමන්ම ලිප් බාම් එක ඇප්ලයි කරලා ඉන්න. එතකොට ඔයාගේ ලිප්ස් අපි ලිප්ස්ටික් එක ගන්න වෙලාව වෙනකොට හොඳට මේ ඩල් වෙලා තියෙනවා නම් ඒ ස්කින් එක අපිට අයින් කරගන්න ලේසි. මම හිතුවා ලොකු දෙයක් නැතුව BB ක්‍රීම් එකකින් කරන්න ෆවුන්ඩේෂන් එකක් වගේ නැතුව BB ක්‍රීම් එකකින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා ඉක්මනට මම පාවිච්චි කරන්නේ මගේ BB ක්‍රීම් එක. ඒ වගේම මම කිසිම ස්පොන්ජ් එකක් පාවිච්චි කරන්නේත් නැහැ. අතින් තමයි මේ හැමදේම ඇප්ලයි කරන්නේ. දැන් අපි අයිබ්‍රෝස් ෆිල් කරගමු ඉක්මනට. මූණට කට් කරගන්න පොඩි බ්‍රවුන්ස් එකක් පාවිච්චි කරනවා. ඒකත් ඉක්මනටම කරගමු අපි. අපි දැන් අපේ ෆවුන්ඩේෂන් එක ඔක්කොම සෙට් කරගමු. ඔයා ළඟ තියෙන පවුඩර් එකකින්. පොඩි කට් එකක් මූණට දෙනවා නම් පොඩි ලස්සනක් එකතු වෙනවා. ඒ නිසා මම කැමති ඉක්මනට බ්ලෂ් එක චුට්ටක් ඇප්ලයි කරන්න. ෂැඩෝ එකක් අවශ්‍යම නැහැ. හැබැයි අයි ෂැඩෝ එකක් ඉක්මනට ගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් ඔයාලගේ බ්ලෂ් එකම හරි ඉක්මනට මේ ඇඟිල්ලට අරගෙන ටක් ගාලා ටච් කරගන්න වැඩි වෙලාවක් අපිට නැති හින්දා අයිලයිනර් ටියුටෝරියල් එකක් කරා ඊට කලින් ඉක්මනට කරගන්න පුළුවන් විදිය ගැන ඒකේ මම ස්ටෙන්සිල්ස් හදාගෙන ඔයාලට ඉක්මනට ඇප්ලයි කරගන්න පුළුවන් විදිය පෙන්නුවා. ඔයාලට පුළුවන් හැමදාම උදේට මේ අයිලයිනර් එක අඳිනවා කියන්නේ ටිකක් වෙලාව ගන්න දෙයක් නේ. ඒ නිසා මේ වගේ ස්ටෙන්සිල් එකක් හදාගන්න ඔයාගේ ෂේප් එකට. එතකොට ඔයාලට ඉක්මනටම පුළුවන් ඇප්ලයි කරගන්න අයිලයිනර් එක දෙපැත්තම බැලන්ස් වෙන්න හරියටම ඔයා කැමති විදිහටම. මස්කාරා එක ඇප්ලයි කරගමු.
මාත් ටිකක් නියුඩ් කලර් එකේ ලිප්ස්ටික් එකක් ඇප්ලයි කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. මොකද ඔෆිස් යන මේකප් එකක් ඉඳලා. හැබැයි මම හිතුවා පොඩි ග්ලැමර් එකක් මගේ මූණට දෙන්න ඕන හින්දා මොකද ඩේ ටයිම් එකේදී ලස්සනයි පොඩි ෂැඩෝ එකක් එක්ක මේ ටිකක් ෂයිනි එකක් තියෙන කොටත් ඒ නිසා පොඩි ටච් එකක් දෙන්න හයිලයිටර් එකෙන්. අඩුවෙන් චුට්ටක්. ඒක අවශ්‍යම නෑ ඔයාලට. ඔයාලා අකමැති නම් නහය උඩ ඒ උඩ නළල උඩ ඒ මොනවත්ම හයිලයිට් කරන්න යන්නේ නෑ. මම මේ දෙපැත්ත විතරයි චුට්ටක්. ටික පින්ක් එකත් එක්ක මගේ අව තියෙන බ්‍රවුන් එකක් මික්ස් කරලා කලර් එක ගාගන්නේ. ඔයාලා කැමති නම් මේකප් ෆික්ස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අන්තිමට මේකප් ෆික්සර් ස්ප්‍රේ එකකින් අපිට ගොඩක් වෙලාව මේකප් එක ආරක්ෂා කරගන්න පුළුවන් හින්දා. ගොඩක් වෙලාවට අපේ ගෑල්ලාවයි කැමතින් කොණ්ඩේ කඩාගෙන යන්න කොණ්ඩේ කඩාගෙන සෙට් කරගෙන යන්නත් පුළුවන් ඉක්මනට. ඒ වගේම මම පොඩක් වෙනසකටත් එක්ක කොණ්ඩේ ටිකක් පිටිපස්සට කරලා ක්ලිප් එකක් ගහගන්න හිතුවා. කලාව දෙක විතරයි දාගෙන යන්නේ. හේතුව මම හිතුවා මාලයක් අවශ්‍ය නැහැ කියලා ටිකක් කලාව දෙක ටිකක් පල්ලෙහාට එල්ලන්ට යන ටසල් විදිහට තියෙන හින්දා මාලයක් අවශ්‍ය නැහැ කියලා. ඒක ඔයාලගේ ඇඳුමත් එක්ක ඔයාලට තීරණය කරන්න පුළුවන්. ඒක තමයි ෆයිනල් ලුක් එක. විනාඩි 5ක් වගේ අඩු කාලෙකින් ඉක්මනටම කරගන්න පුළුවන් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු ගොඩක් ලස්සන දේවල් අරගෙන. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.